ඉස්සෙල්ලා එක හදාගන්න බැරි. එහෙම නෙවෙයි අනේ, එහෙම නැත්තම් මොනවා කොහොමද මෙහෙමද? නෑ. මෙහෙමද? මෙහෙම පටන් ගන්න හරි. මෙහෙම පටන් ගන්න තමයි යන්නේ. දෙන්න ඉතින් කොහොමද? මෙහෙම අත් දෙක තියාගෙන තමයි පටන් ගන්න ඕනේ. ඉස්සරහට යන්න ඕනේ. ඔව්. මෙහෙම අත් දෙක තියාගෙන පටන් ගන්න ඕනේ. මෙහෙම යන්න ඕනේ. මෙහෙම අත් දෙක තියාගෙන මෙහෙම තමයි පටන් ගන්න ඕනේ. මෙහෙම පටන් ගන්න. මං දැකලා තියෙනවා ඕක. මොකද? මට වීඩියෝ එකක් පෙන්නන්න හරි, වීඩියෝ එක මං කරන විදියට කරන්න ඔයා. හරි? එතකොට ඔයාට තේරෙනවා ඒක. ආ. හරිද? රෙඩිද? හරිද? රෙඩි. මෙහෙම පටන් ගන්නවා හොඳේ. හරියට ඉන්න ලස්සනට ඉන්න නිකන් පිළිවෙලකට. හරි? මේක ෆිල්ටර්ස් නෑනේ. ආ, ෆිල්ටර් එක පස්සේ දාගමු ෆිල්ටර් එකක් ඕනේ. හරි. සත්‍ය බොහෝම කටුකයි. සත්‍ය බොහෝම කටුකයි. නමුත් ඒ කටුක සත්‍ය ඒ කියන්න බැහැ ඉතින් කරන්න ඕන, කියන්න. මම කරන්නේ මොකද්ද? ඒක තමයි කරන්න ඕන. ඒක. සත්‍ය බොහෝම කටුකයි. සත්‍ය බොහෝම කටුකයි. ඔව්, සත්‍ය නමුත් ඒ සත්‍ය කියන්නකෝ. අනේ අනේ මටත් එකක් පැටලුණා ඒක. මෙහෙන්. මට කරන්න බෑ ඒක. පුළුවන්, පුළුවන්, පුළුවන්. එකපාර ඈ. සත්‍ය බොහෝම කටුකයි. සත්‍ය බොහෝම කටු බෑ අනේ එහෙම බෑ. එකපාර. එකපාර, එකපාර, එකපාර. සත්‍ය බොහෝම කටුකයි. සත්‍ය බොහෝම කටුකයි. නමුත් ඒ කටුක සත්‍ය අපිට බාර ගන්න වෙනවා. ඔව්, බාර ගන්න වෙනවා. මොකද ඊට පස්සේ වෙන්නේ? දන්නේ නෑ. සුබ උදෑසනක් ඔයාලා හැමෝටම. ඒක අන්තිමට කියන්නේ.